අදත් ඔයාලා සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා SKTech YouTube channel එකට. ඉතින් අද තවත් අලුත්ම වීඩියෝ එකක් අරන් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයගොල්ලෝ කම්පියුටරේ ඔයගොල්ලෝ පාස්වර්ඩ් එකක් දානවා. ඔයගොල්ලෝ සාමාන්‍ය පාස්වර්ඩ් එක දාන්නේ. ඔයගොල්ලෝ සාමාන්‍ය පාස්වර්ඩ් දාලා තියෙන කම්පියුටර් එකකට පාස්වර්ඩ් එකක් දානවා. ඔයගොල්ලෝ කරන්ට් පාස්වර්ඩ් එක නැත්නම් වර්තමානයේ දාලා තියෙන පාස්වර්ඩ් එක ඉල්ලනවා. ඉතින් මේ වර්තමානයේ පාස්වර්ඩ් එක දාන්න නැතුව උනත් අපේ කම්පියුටරේට පාස්වර්ඩ් දාන්න පුළුවන්. ඉතින් ඔයාගේ කම්පියුටරේ පාස්වර්ඩ් එක සාමාන්‍යයෙන් දන්නවනේ. ඉතින් ඔයා ලොග් වෙලා ඉන්න වෙනත් කම්පියුටර් එකකට ඒ වුණාට ඔයාගේ පාස්වර්ඩ් එක දන්නේ නැත්නම් ඔයාගේ කම්පියුටරේ වට ඒ වුණත් ඒ ඔයා ලොග් වෙලා ඉන්න ඕනම කම්පියුටරේ පාස්වර්ඩ් එක වෙනස් කරන්න පුළුවන්. හිතන්න ඔයා සාමාන්‍යයෙන් යාළුවෙක් කම්පියුටර් ලොග් වෙලා ඉන්නවා. යාළුවා පාස්වර්ඩ් එකක් දාලා දෙනවා. ඔයාට ආයෙසරේ ලොග් වෙන්න නම් මේ පාස්වර්ඩ් එක දන්නේ නැහැ. ඉතින් යාළුවාට නොදන්නා වුණත් මේ යාළුවාගේ පාස්වර්ඩ් එක දන්නේ නැති වුණත් ඔයාට ඒ යාළුවාගේ කම්පියුටරේට පාස්වර්ඩ් එකක් දාන්න පුළුවන්. ඒ කියන්නේ කරන්ට් පාස්වර්ඩ් එක නැතුව, ඒ කියන්නේ වර්තමානයේ ඔයා දාලා තියෙන පාස්වර්ඩ් එක නැතුව, දන්නේ නැතුව උනත් ඔයාට කම්පියුටරේට පාස්වර්ඩ් එකක් දාන්න පුළුවන්. ඉතින් මම අද කියලා දෙන්නේ ඒ කියන්නේ මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩක්ම වැදගත් මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න කියලා ඉල්ලනවා. අපි එන වීඩියෝ එක කියලා බලමු මේ කොහොමද කරන්න කියලා. හොඳයි, සාමාන්‍ය පාස්වර්ඩ් එකක් දානවා නම් මම සාමාන්‍ය පාස්වර්ඩ් එක දාන්න ඉස්සෙල්ලා නම් පෙන්නන්න. අපි සාමාන්‍ය පාස්වර්ඩ් එක දානවා. මෙතනින් ඔයගොල්ලන් ඉස්සෙල්ලාම කරන්ට් පාස්වර්ඩ් එක ඉල්ලනවා. ඉතින් කරන්ට් පාස්වර්ඩ් එක නොදී අපිට මෙතනින් ඉදිරියට යන්න බෑ පාස්වර්ඩ් එක චේන්ජ් කරන්න. ඉතින් සාමාන්‍යයෙන් වර්තමානයේ මගේ දාලා තියෙන පාස්වර්ඩ් එක මම ගහලා මෙතනින් ඉදිරියට යනවා. දාලා ඉතින් next දුන්නාම තමයි අපිට පාස්වර්ඩ් එක වෙනස් කරන්න ඉන්නේ. ඉතින් අපිට මෙතන පාස්වර්ඩ් එක වෙනස් කරන්න ඉන්න අපි කරන් මේ විදිහට ඉස්සරලාම කරන්ට් පාස්වර්ඩ් එක දැනන් තියෙන්න ඕනේ. මේක දන්නේ නැති කම්පියුටර් එක උනත් මම වෙනස් කරන්න හැටි කියලා දෙනවද පාස්වර්ඩ් එක. ඉතින් මම දැන් ඒක කොහොමද කරන්න කියලා මම කියලා දෙන්නම්. ඒක මම කැන්සල් කරගන්නවා. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ ඔයගොල්ලෝ my computer කියලා right click කරන්න ඕනේ. right click කරලා දැන් manage කියලා තියෙන manage click කරන්න ඕනේ. manage click කරාට පස්සේ මෙතන තියෙනවා local user and groups කියලා. අන්න ඒක click කරන්න ඕනේ. ඒක click කරාට පස්සේ මෙතන වලට පෙන්නනවා user කියලා groups කියලා folder දෙයක්. ඉතින් මම මෙතන user කියන එක double click කරගන්නවා. double click කරාම ඔයගොල්ලෝ user account එක නම් පෙන්නනවා. ඉතින් මගේ මෙතන user account එකේ නම ශෙහාන්. ඉතින් මම දැන් මේ user account එක right click කරලා set password කියන එක click කරනවා. එතන proceed කියන එක click කරන්න ඕනේ අපි දැන්. ඊට පස්සේ ඔයාලට මෙතනින් කැමති පාස්වර්ඩ් එකක් දෙන්න පුළුවන්. මෙතනින් මේ විදිහට පාස්වර්ඩ් එක දෙද්දී වගේ කරන්ට් පාස්වර්ඩ් එක අහන්නේ නැත්නම් වර්තමානයේ ඔයා දාලා තියෙන පාස්වර්ඩ් එක අහන්නේ. ඉතින් මම දැන් මෙතන මගේ පාස්වර්ඩ් එක වෙනස් කරගන්නවා. දැන් නැවතත් මේ හෙඩින් ගිහුව පාස්වර්ඩ් එකම පල්ලෙහාන් ආයෙ ටයිප් කරන්න ඕනේ කන්ෆර්ම් පාස්වර්ඩ් එකට. ඉතින් මේ විදිහට ටයිප් කරලා ඔයගලට ඕකේ දෙන්න විතරයි තියෙන්නේ. මම දැන් මේක ඕකේ කරගන්නවා. the password has been set. ඒ කියන්නේ මේ පාස්වර්ඩ් එක දැන් වැටලා තියෙන්නේ. ඉතින් ඔයගලට මේ විදිහට ඔයගලලා පාස්වර්ඩ් එක නොදන්න කම්පියුටර් එක උනත් පාස්වර්ඩ් එක චේන්ජ් කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ හොඳ නම් ලයික් කරන්න. ඒක තමයි ෂෙයා කරන්නත් කියලා ඉල්ලනවා. මොනවාරි ගැටලු අඩුපාඩු තියෙනවා නොතේරෙන තියෙනවා පාලින් කමෙන්ට් කරන්න මම රිප්ලයි කරනවා. ඒ වගේ තමයි පොඩි ඉල්ලීමක් තියෙනවා channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. ඉතින් මම අද ඔයගොල්ලන් සමු ගන්නවා. සියලු දෙනාටම සුබ දවසක්.